ඉතින් කොහොමද මගේ යාළුවනේ, අද හිතුවා කේශාදීප ඔයිල් එක තරමක් වැඩිපුර හදන්න. මොකද සෑහෙන ඉල්ලුමක් තියෙනවා. දැන්ට කොණ්ඩේ කළු වෙච්ච අය 100කට වැඩි ප්‍රමාණයක් ඉන්නවා. ඒ වගේම මමත් හිතුවේ නැති විදියට ඇස් පෙනීම අඩු අයට ඇස් පෙනීම ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අවුරුදු ගාණක් තිබ්බ හිසේ කැක්කුම් පවා මේ ඖෂධීය වට්ටෝරුවට සුව වෙලා තියෙනවා. ඉතින් මේකට දානවා බෙහෙත් ඖෂධ වර්ග 20ක්. කීකිරිඳිය, කෝමාරිකා, බෙහෙත් නෙල්ලි, පුකුරු වද මල් වගේ ඖෂධ වර්ග 20ක් තෙල් වර්ග දෙකක් දාලා තමයි අපි හදන්නේ. ඉතින් මේක ඇත්තටම ඔයාලට අවශ්‍ය නම් ඔන්න අදම ඕඩර් කරන්න. කේශාදීප තෛලය ඉස්සරහට අපිට හැමෝටම දෙන්න පුළුවන්. වයස් භේදයක් නෑ. අවුරුදු 60ට වැඩි අයටත් මේක රිසල්ට් එක තියෙනවා. 70 ගණන් වල අයටත් රිසල්ට් තිබ්බා. ඉතින් ඒක හින්දා බැනතු ඔයාලා හැමෝම පාවිච්චි කරන්න. මේකට මොනවත් වර්ණක ඩයි රසායනික ද්‍රව්‍ය මොනවත් දාන්නේ නෑ. ඒ බවත් සඳහන් කරන්න ඕන. මේ දේශීය බෙහෙත් වර්ග අවුරුදු 200කට වැඩි පරණ වට්ටෝරුවකට අනුව තමයි මේක හදන්නේ. ඔයාලට පේනවා ඇති මම ක්‍රමක්‍රමයෙන් මේක හදන හැටි පෙන්නනවා. මේක සාමාන්‍යයෙන් මං වංගෙඩියේ දාලා කොටනට වැඩිය හොඳටම කුඩු වෙන්න බ්ලෙන්ඩරේ දාලා ගැහුවා. බ්ලෙන්ඩරේ දාලා ගහලා තමයි මේක මුලින්ම ලිපේ තියාගත්තේ. මුලින්ම අපි හදාගත්ත කොළ වර්ග ටික සාමාන්‍ය පොකුරු වද මල් ඒ ටික සියල්ලම දාලා හොඳට අපි රත් වෙන්න අරිනවා. පොඩ්ඩක් වැඩි රස්නෙන් රත් කරා. ඒක ගැටලුවක් නෑ. ඊට පස්සේ අපි තෙල් ටික දානවා. එඬුරු තෙල් සහ පොල් තෙල්. ඒ තෙල් වර්ග දෙක දාලා ඊට පස්සේ නම් මද රස්නෙන් තමයි මේක සාමාන්‍යයෙන් දිනයකට කිට්ටු වෙන ප්‍රමාණයක් යනවා මේකට මට නිෂ්පාදනය කරගන්න. ඔයාලට මං ක්‍රමක්‍රමයෙන් වීඩියෝ ටිකක් කෑලි කෑලි පෙන්වන්න හිතුවා. ඉතින් ඔන්න අවශ්‍ය අය ඉන්නවා නම් මේ දුරකථන අංකයට කතා කරන්න කේශාදීප තෛලය. ඔයාලගේ කොණ්ඩේ සාමාන්‍ය සති 3කින් රිසල්ට් ආපු අයත් ඉන්නවා. ඒක හින්දා බය නැතුව මේක පාවිච්චි කරන්න. පොඩි දරුවෙක්ගේ වුණත් ගාන්න පුළුවන්. ඒක බවත් මතක තියාගන්න. ඉතින් ඊට පස්සේ ඔන්න බලන්න ක්‍රමක්‍රමයෙන් මේ තෙල් එක බාන්න පුළුවන් මට්ටමට එනවා. ඉතින් අවශ්‍ය ඔබ මේ දුරකථන අංකයට කතා කරන්න. පුංචි වීඩියෝවක් අරන් ආවේ මේක වැදගත්කම කියා දෙන්න. ඔයාලා මේකෙන් රිසල්ට් එකක් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්න අය බය නැතුව පාවිච්චි කරන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඔන්න කේශාදීප තෛලය දැන්ට සාමාන්‍යයෙන් මෙන්න හොඳම පදමට එන්න කිට්ටු වෙලා තියෙන්නේ. ඊට පස්සේ මං අවසාන කොටසේ පුංචි කොටසක් ගත්තා ඔන්න බලන්න තෙල බාන කිට්ටු කරලා තමයි මේ විදිහට කර වෙන්නේ. ඉතින් අවශ්‍ය ඔබ මේ දුරකථන අංකයට කතා කරන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් තවත් දවසක මේ වගේ හරි අපූර්ව වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන් හැමෝටම සුබබර දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.